ආයුබෝවන් කොහොමද ඔයගොල්ලෝ සියලු දෙනාටම මම අද කතා කරන්නේ තරුණ දරුවන් වෙනුවෙන්. අපේ රටේ තරුණ දරුවෝ වගයක් ඉන්නවා, කණ්ඩායමක් ඉන්නවා. විවිධාකාරයේ විවිධ බයික් වලට කැමති. Motor bike, racing bike, high capacity bikes වගේ දේවල් වලට. ජපෑන් මේ රෙජිස්ට්‍රේෂන් කරපු ජපෑන් බයික් වලට. ඉතින් ජපෑන් බයික් රෙජිස්ට්‍රේෂන්ස් කරන්න, ඒ කියන්නේ හයි කැපැසිටි බයික් රෙජිස්ට්‍රේෂන් කරලා ඒවා පදින්න දෙනවා කියලා ඡන්ද පොරොන්දුවක් දීපු කණ්ඩායමක් ඉන්නවා කියලා මට මේ අද ඊයේ අහන්නට ලැබුණා. ඉතින් ඒ තරුණ දරුවෝ එයාලගේ කුළුඳුල් ඡන්දය දීලා තියෙන්නේ මේ හයි කැපැසිටි බයික් පදින්න අවසර දෙනවා කියලාලු. බලන්න මොන තරම් අහිංසක ඉල්ලීමක්ද ඒ තරුණ දරුවෝ කරලා තියෙන්නේ. ඉතින් ඒ දරුවන්ට සාධාරණයක් විය යුතුනේ. ඒ නිසා ඒ තරුණ දරුවෝ වෙනුවෙන් අපිත් කියනවා ඒ දරුවන්ට හයි කැපැසිටි බයික් පදින්න අවසර දෙන්න කියලා. ඡන්ද පොරොන්දුවක් වුණාම ඉෂ්ට කරන්න එපැයිනේ.